රුසියාවේ ටාටස්ථාන් ප්‍රදේශයේ නගර කිහිපයකට යුක්‍රේනය විසින් එල්ල කරන ලද දැබැන්ත ඩ්‍රෝන ප්‍රහාර හේතුවෙන් පුද්ගලයන් 13 දෙනෙකු මිය ගොස් තවත් 78 දෙනෙකු තුවාල ලබා තිබෙනවා. විදෙස් මාධ්‍ය වාර්තාවන්ට අනුව මේ රුසියානු භූමිය තුළ මෙම යුද්ධයේදී සිදු වූ බරපතලම මාරක ප්‍රහාරකවලින් එකක්. ප්‍රහාරය දියත් කළ යුක්‍රේන හමුදාව පවසන්නේ මෙම ප්‍රහාරයේදී තෙල් පිරිපහදු ඉලක්ක කළ බවයි. රුසියාවේ මෙම නගරය යුක්‍රේන දේශ සීමාවේ සිට කිලෝමීටර් 1200ක් පමණ දුරින් පිහිටා තියෙනවා. මෙම ප්‍රහාරය එල්ල වූ නගරය තුළ තෙල් පිරිපහදු දෙකක් සහ පෙට්‍රොකෙමිකල් කර්මාන්ත ශාලාවක් පිහිටා තිබීම ප්‍රහාරයට හේතුවක් වුණා. යුක්‍රේනය පසුගිය කාලය පුරාවට රුසියාවේ ඉන්ද්‍ර නිෂ්පාදන ධාරිතාවන්ට බලපෑම් කරන අරමුණෙන් ප්‍රහාර කිහිපයක්ම එල්ල කරලා තියෙනවා. ඉතින් මෙම ප්‍රහාරයත් එහි ප්‍රතිඵලයක්. මියගිය 13 දෙනා අතර 9 දෙනෙක්ම මිය ගියේ එක් ඩ්‍රෝන යානයක් නේවාසිකාගාරයකට වැදීම හේතුවෙන්.